දැන් යම් බොයිස්. ඉතින් ගේම් එක අයින් කරලා දාමු. ඉතින් ඇකවුන්ට් එක සෙල් කරන නිසා මං ඉතින් ආයි මං ප්ලේ කරන්නේ නෑ. මං ප්ලේ කරන්නේ නෑ. ඉතින් අර දන්නවා ඉතින් ගේම් එකත් අයින් වෙනවා. ඉතින් ඒකද හරි ආදරේ සෙට් වුණ හැමෝටම ඉතින් මෙච්චර කල් අපි හිටියා. අපි සෙට් එකක් වගේ හිටියා ආදරේ. ඉතින් හැම පැත්තෙම ගොඩක් අය මාත් එක්ක හිටියා හැම වෙලේම හැම දවසෙම ඕන ප්‍රශ්නයකදී මචං අපිත් එක්ක පිල්ලා ගෑන් හිටියා. ඉතින් ඒක නිසා ආදරේ කරන හැමෝටම අපි එහෙනම් කාලෙක සෙට් වෙමු ඉතින්. හරි ආදරේ. ඉතින් හැමෝම ඉතින් පරිස්සමෙන් වැඩ ටික කරගන්න හැමෝටම ඉතින් ඒක ඔයාලත් සැපේ ඉන්න කට්ටියට බයින්න යන්න එපා. මේ මෙහෙමයි කට්ටි ස්ට්‍රීමර්ස්ලාට නම් කාටවත් බයින්න යන්න එපා. මොකද ගේම් යන්නේ මචං. අප්පුවා මචං මේ සීරියස් අරගෙන නිකන් කට්ටියට බැනගෙන මේව කරන්න යන්න එපා. ඉතින් අන්තිම වතාවට කට්ටිය කමෙන්ට් එකක් කියන චුට්ටක් බලලා මං යන්න. ඉතින් වී බැජ් ඒක නෑ. ඉතින් ඒක හිතන්න ඕනේ නෑ. ඒත් එක්කම අපේ මේ මේක අයින් කරලා තියෙද්දිත් කොහොමද මේ නොටිෆිකේෂන් එක ගේම්ස් අයින් කරලා තියෙද්දි? හරි. ඉතින් වී බැජ් නැති වුණා. ඉතින් ඒකත් එක්ක මට ඇත්තටම ඒක නිකන් වැඩක් නෑනේ මචං ආයේ. ඉතින් ඒක නිසා ගිෆ්ට් ඕනෙත් නෑ බං. ඔල්රෙඩි මචං ගිෆ්ට් නැතත් අර ඒ කියන්නේ මං දන්නවා ඔබට ගිෆ්ට් බලාපොරොත්තු වෙන්ම නෙවෙයි එන්නේ. ඉතින් ලයිව් එකට මට ඉතින් ගොඩක් අය දාලා තිබ්බා වී බැජ්. චැනල් එක තියෙනවා මං චැනල් එකේ නිකන් ඔයාලට නිකන් කමියුනිටි පෝස්ට් එකක් දාන්න සතියකට සැරයක් විතර යන්න එපා. ඉතින් වී බැජ් නැති වුණ නිසා එහෙනම් ආදරේ හැමෝටම. හරි ඉතින් අපි එහෙනම් සෙට් වෙමු කවදා හරි දවසක. එහෙනම් බොයිස් අපි ගියා. හැමෝටම සරණයි ජය වේවා. සැපේ ඉන්න කට්ටිය හැමදාමත් ඔයාලට ආදරේ. හරි. ඉතින් හැමෝම සතුටින්.